සුබ දවසක් ඔයගොල්ලන්ට. අද මම ඔයාලට මයික් channel එක පෙන්නන්න දන්නේ කුකුල් මස් ඩෙවල් එකක් කොහොමද හදාගන්නේ කියලා. අපි මුලින් බලමු ඒකට අවශ්‍ය කරන දේවල්. අද මම මේ ඩෙවල් එක හදාගන්න ලෑස්ති කරන් තියෙනවා. හාම ඉවත් කරගත් කුකුල් මස් කිලෝ එකක් විතර. ලුණු ගස් 3ක් මේ විදිහට කෑලි කපාගෙන, මාළ මිරිස් කරල් 2ක් කෑලි කපාගෙන, තක්කලි ගෙඩි භාගයක් මේ විදිහට කෑලි කපාගෙන, දිගටට පලාගත්තු මිරිස් කරල් 2ක්, තලාගත්තු සුදු ලුණු බික් 4ක් විතර, කෑලියට කපාගත්තු රතු පාට මිරිස් කරල් 2ක්, තක්කාලි සෝස් මේසෙන් 2ක් 3ක් විතර, දෙහිස්ම අවශ්‍ය ප්‍රමාණයට, සෝයා සෝස් මේසෙන් 2ක් විතර, බෙදගන්න අවශ්‍ය තරම් තෙල්, කෑලි මිරිස් මේසෙන් 2ක් වගේ ප්‍රමාණය, අවශ්‍ය ප්‍රමාණයට ලුණු කුඩු. අපි දැන් බලමු කොහොමද මේ ඩෙවල් එක හදාගන්නේ කියලා. මුලින්ම මම කරන්නේ මේ මස් වලට මේ දේ ලුණු කුඩු දාගන්න අවශ්‍ය ප්‍රමාණයට. ඊට පස්සේ මම මේකට දාගන්නවා අවශ්‍ය ප්‍රමාණයට දෙහිස්ම. ඊට පස්සේ මේ මස් ටික හොඳට කලවම් කරගන්නවා. ලුණු සහ දෙහිසි හොඳට තැවෙනවා. මේ දේ අතක ගත්තට පස්සේ ඊට පස්සේ මේක විනාඩි 30ක් විතර හොඳට සීසන් වෙන්න තියාගන්න ඕනේ. විනාඩි 30ක් විතර මස් එක සීසන් කරගත්තට පස්සේ අපි දැන් මේ මස් එක හොඳට බෙද ගන්න ඕන රන්වන් පාට වෙනකන්. දැන් තෙල් ටික අවශ්‍ය කරන රත්තරලා තියෙන්නේ. දැන් මම මස් ටික දාගෙන හොඳට රන්වන් පාට වෙනකන් බෙද ගන්නවා. දැන් මස් ටික අවශ්‍ය ගන්නට බෙදලා තියෙන්නේ. දැන් මම මේ මස් ටික තෙලෙන් අයින් කරගන්නවා. ඊළඟට මම මේ තෙල් ටික අයින් කරගෙන මම තියාගන්න මේ වගේ පෑන් එකක්. මේ භාජනෙට මම දාගන්නවා මස් බෙදගත්තු තෙල් වලින් මේ විදිහට අවශ්‍ය ප්‍රමාණයට තෙල්. මේ විදිහට තෙල් එක රත් වෙන යනකොට මම කරන්නේ දාගන්න සුදු ලුණු, අමු මිරිස්, රතු පාට මිරිස් ටික. ඊට මේකට මම දාගන්නවා ලුණු ටික, මාළ මිරිස්, තක්කාලි ටික. මේක මේ විදිහට විනාඩියක් විතර පොඩ්ඩක් fry කරගන්න ඕනේ. මේක විනාඩියක් විතර මේ විදිහට fry කරගත්තට පස්සේ මේකට මම දාගන්නවා කෑලි මිරිස්, ලුණු කුඩු සල්පය, සෝයා සෝස් සහ තක්කාලි සෝස්. දැන් මේකටම මම දාගන්නවා මස් කෑලි ටික. දැන් මේක ඉන්නද වැඩි කරගෙන හොඳට කලවම් කරගන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි කුකුල් මස් ඩෙවල් එක හදාගන්නේ. අපි දැන් බලමු කොහොමද මේක පිළිගන්නේ කියලා. මේ තියෙන මම හදාගත්තු කුකුල් මස් ඩෙවල් එක. ඉතින් මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් රසවත් විදිහට ඩෙවල් එකක් ගෙදරම හදලා බලන්න. නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු සුබ දවසක්.